Welcome back guys. ඔන්න ඔයාලා අදත් එකතු වෙන්නේ කවි ටෙක් ප්‍රෝග්‍රෑම් තවත් බ්‍රෑන්ඩ් නිව් වීඩියෝ එකක් එක්ක. So guys, ඉතින් ඔන්න අද ඔයාලට ගෙනල්ලා තියෙන ස්පෙෂල් වීඩියෝ එකක්. ඉතින් ඔයා thumbnail එකේ දකින්න ඇති. ඉතින් ඔයාත් Airtel SIM එකක් පාවිච්චි කරනවා නම්, ඔයා Airtel app එක පාවිච්චි කරනවා නම්, ඉතින් ඔන්න ඔයාට තමයි මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් ඔයා දන්නවා මේ වෙද්දී දැන් මේ අවුරුදු කාලේනේ. ඉතින් ඔයාට මේ Airtel app එකෙන් ඔයාට ලබා දීලා තියෙන ඔෆර්ස් මොනවද? ඒ කියන්නේ අවුරුදු වාසි මොනවද කියලා තමයි ඔන්න අද ඔයත් එක්ක කතා කරන්න යන්නේ. ඉතින් එහෙනම් අපි ඉක්මනටම ගිහලා බලමු මොනවද අපි තියෙන අවුරුදු වාසි මේකේ ඔයාට ලබා දීලා තියෙන කියලා. ඉතින් ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැන් පහළින් subscribe button එක මෙන්න මේ විදිහට ක්ලික් කරලා එහා පැත්තේ all කියන notification bell එක නම් මෙන්න මේ විදිහට දාලා තියන්න. එතකොට මම ඉදිරියට දාන වීඩියෝස් ඔයාලා ළඟටම එසැනින් notification මාර්ගයෙන් ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අපි යමු අපේ වීඩියෝ එකට. හරි යාළුවනේ, ඉතින් ඔයා ඉස්සෙල්ලාම ඔයාගේ මොබයිල් ෆෝන් එක අතට ගන්න. ඉතින් අතට ගන්න වෙලාව ඔයාට පුළුවන් ඔයාගේ My Airtel application එක ඉස්සෙල්ලාම ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් ඩවුන්ලෝඩ් කරගන්න ඔයාට තියෙන්නේ Apple phone එක නම් ඔයාලට පුළුවන් App Store හරහා. ඉතින් Android phone එක නම් තියෙන්නේ ඔයාලට පුළුවන් Play Store හරහා ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මම මගේ Play Store application එක මේ විදිහට ඕපන් කරගන්නවා. ඕපන් කරගත්තට පස්සේ මේකේ සර්ච් එන්ජින් එක ගිහලා මම මේකේ සර්ච් කරනවා My Airtel app කියලා. ඉතින් මේ විදිහට මම My Airtel app කියලා සර්ච් කරනවා. සර්ච් කරාට පස්සේ මම මෙන්න මේ විදිහට My Airtel app එක ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් මේ විදිහට ඉන්ස්ටෝල් කරලා ඔයාලට පුළුවන් මේ වගේම ඔයාගේ My Airtel app එකත් ඉන්ස්ටෝල් කරගන්න. හරිද? හරි, ඉතින් අපි මේ විදිහට ඉන්ස්ටෝල් වෙනකන් ටිකක් වෙලා ඉමු. ඉතින් මේ විදිහට ටිකක් වෙලා යනවා. ඉතින් මේක ඉන්ස්ටෝල් වෙන්න. ඉතින් ඊට පස්සේ අපි මේකට රෙජිස්ටර් වෙමු. ඉතින් මේ විදිහට ඔන්න My Airtel application එක අපේ ඉන්ස්ටෝල් වෙනවා. ඉතින් ඉන්ස්ටෝල් වෙලා ඉවරයි. දැන් ඔන්න මම දැන් මෙතන තියෙන ඕපන් කියන නිල් පාට බටන් එක උඩ දෙනවා. ඉතින් දුන්නාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මගේ My Airtel app එක මේ විදිහට ඕපන් වෙනවා. ඉතින් ඔයාගේ Airtel app එක මේ විදිහට ඕපන් වෙනවා ඇති. හරි. දැන් එහෙනම් අපි ගිහිල්ලා බලමු මොනවද මේකේ අපිට තියෙන ස්පෙෂලි අවුරුදු වාසි කියලා. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් ඉන්ටර්ෆේස් එක ඕපන් වුණ ගමන්ම තියෙනවා මේ විදිහට අවුරුදු වාසි කියලා. ඉතින් ඔයාලගේ විශේෂ දීමනා ගොඩක් තියෙනවා. ඉතින් මෙන්න ඔයාලට ඔෆර්ස් ගොඩක් තියෙනවා මෙතනදී බලා ගන්න පුළුවන්. හරි, ඉතින් අපි මේකෙන් කතා කරමු. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් මේකේ දැන් ඔන්න මුලින්ම අපිට බලා ගන්න තිබ්බ එක අවුරුදු වාසි. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් මෙන්න මෙතන මේ විදිහට ගොඩක් ඔයාලට ඔෆර්ස් දීලා තියෙනවා My Airtel app එකෙන්. ඉතින් අපි බලමු ඉස්සෙල්ලාම මෙන්න මේක ක්ලික් කරලා. ඉතින් මේ ක්ලික් කරාට පස්සේ ඔයාලා බලන්න බලමු මේකේ ඔයාට මොන වගේ පැකේජස් ද මෙයාලා දෙන්නේ කියලා. ඉතින් අපි බලමු කලින් තිබ්බ පැකේජස් මොනවද කියලා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා රුපියල් 909 පැකේජ් එකක්. ඉතින් මේක අන්ලිමිටඩ් WhatsApp, Facebook, YouTube, TikTok, Instagram ඊට පස්සේ මේ වගේ ඇප් හයකට ඔයාලට බලා ගන්න පුළුවන්. ඇප් හයකට නෙමෙයි, ඇප් හයකට වැඩිය තියෙනවා. ඉතින් මෙතන ඔයාලට 30 GB unlimited free calls ලබා ගන්න පුළුවන්. හරිද? 909කට, රුපියල් 909කට. ඉතින් මේ කලින් තිබ්බ පැකේජ් එක. හරිද? කියන්නේ මේ වෙනකන් තිබ්බ පැකේජ් එක තමයි මේ තියෙන්නේ. හරිද? අපි ඉස්සරහට බලමු කොයි වගේ ඔෆර්ස් ද මෙයාලා අපිට මේ පැකේජ් වලට දීලා තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ඔයාලට මෙතනදී ඇප්ස් නවයකට 30 GB unlimited data ඔයාලට රිලීස් කරලා මෙයාලා දීලා තියෙනවා. හරිද? මේ කලින් තිබ්බ පැකේජ් එක තමයි මම මේ පෙන්නන්නේ. හරිද? හරි. ඊට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා 10 GB, ඒ කියන්නේ දහයක් GB, ඒ කියන්නේ GB දහයක් ඔයාලට දෙනවා මෙතන රුපියල් 715කට anytime data. හරිද? මේක වැලිඩ් වෙන්නේ මාසෙකට. හරිද? මෙතන තියෙනවා දවස් 30කට තමයි මේක වැලිඩ් වෙන්නේ ඔයාලට. ඉතින් මේකත් ඔයාලට ගන්න පුළුවන්. හරිද? 10 GB තියෙන්නේ anytime data තමයි මේකේ තියෙන, free calls නෑ, data විතරයි. ඊට පස්සේ මෙතන තියෙනවා 1 GB anytime data, ඊට පස්සේ ඒක රුපියල් 99කට. ඊට පස්සේ මෙතන තියෙනවා 12 GB extra 5 GB data මෙයාලා දෙනවා. මේක ඇවිල්ලා රුපියල් 1188කට. හරිද? extra 5 GB data දෙනවා මෙයාලා. ඇප්ස් හයකට ඔයාට unlimited data තියෙනවා. ඒ වගේම තමයි unlimited free calls, ඒ කියන්නේ anytime 1000ක් SMS ඔයාට තියෙනවා. හරිද? SMS 1000ක් තියෙනවා. ඉතින් ඔයාලට මේක Visa, debit මේ ඕන එකකින් ගෙවීම් කරලා මේක ගන්න පුළුවන්. හරිද? ඉතින් මේක ඔයාලට දීලා තියෙන එක වාසියක් මේ Airtel app එකෙන්. හරිද? 12 GB ඔයාලට දෙනවා. ඒ වගේම තමයි extra 5 GB දෙනවා රුපියල් 1188කට. ඉතින් මේ වෙනකන් තිබ්බ මෙයාලගේ ප්‍රයිස් එක තමයි මේ පැකේජ් එකේ. හරිද? හරි. ඉතින් ඊට පස්සේ තව බලන්න පුළුවන් මෙතන දෙනවා 4 GB data ඔයාලට anytime extra, ඊට පස්සේ 5 GB data දෙනවා. ඉතින් මේකත් රුපියල් 988කට ඔයාලට දෙන්නේ. මේක ඇවිල්ලා 3 social media app වලට ඔයාලට unlimited data තියෙනවා. තමයි unlimited free calls, ඒ කියන්නේ අරකේ වගේම තමයි free calls තියෙනවා. ඒක තමයි 1000 anytime SMS තියෙනවා. කියන්නේ 1000ක් anytime SMS ඔයාලට දීලා තියෙනවා. ඒකත් Visa debit card හරහා ඔයාලට ගන්න පුළුවන්. හරිද? මේකෙත් extra 5 GB data ඔයාලට දීලා තියෙනවා රුපියල් 988කට. ඉතින් මේකත් මේ වෙනකන් මෙයාලගේ දෙන පැකේජ් එකක්. හරිද? ඊට පස්සේ ඔන්න තව 10 GB anytime data. හරිද? අපි ඉස්සෙල්ලත් කතා කරන්නේ 10 GB anytime data රුපියල් 715කට. ඉතින් මේක වැලිඩ් වෙන්නේ හැබැයි එක දවසකට විතරයි. මේ 10 GB data ඔයා එක දවසකින් මේක වැලිඩ් වෙනවා. ඒක නිසා රුපියල් 115කට තමයි මෙයාලා මේ ඔෆර් එක ඔයාලට දෙන්නේ. හරිද? මේක ඔෆර් එකක්, අවුරුදු ඔෆර් එකක්. ඉතින් ඔයාලට දෙන්නේ 10 GB end time data valid වෙන්නේ හැබැයි එක දවසකට විතරයි. හරිද? රුපියල් 115කට. හරිද? ඉතින් ඊට පස්සේ ඔන්න ඔයාලට 7 GB දෙනවා. මේකත් ඇවිල්ලා ඔයාට 1 day තමයි වැලිඩ් වෙන්නේ. රුපියල් 96කට 7 GB දෙනවා ඔයාට. මේකත් අවුරුදු වෙනකන් තියෙන ඔෆර් එකක් තමයි. මේකත් 7 GB ඔයාට එක දවසකට වැලිඩ් වෙන්නේ හැබැයි රුපියල් 96ක් ඔයාට දීලා තියෙනවා, 96කට. හරිද? 7 GB. ඉතින් ඔයාට ලොකු වැඩක් එහෙම කරගන්න තියෙනවා නම් මේකෙන් කරගන්න පුළුවන්. හරි. ඉතින් ඊට පස්සේ බලමු ඊට පස්සේ දැන් මෙයාලා අපිට දීලා තියෙන ඔෆර්ස් මොනවද කියලා. ඉතින් අර රුපියල් 1188ට තිබ්බ 12 GB, ඒ කියන්නේ 6 apps වලට තිබ්බ unlimited data දෙන, unlimited free calls, 1000 anytime SMS දෙන 10%ක ඔෆ් එකක් ඔයාලට දීලා දෙනවා රුපියල් 1069කට ඔයාලට මේ පැකේජ් එක මිලදී ගන්න පුළුවන්. හරිද? රුපියල් 1188ට තිබ්බ මේ පැකේජ් එක රුපියල් 1069ට ඔයාලට මිලදී ගන්න පුළුවන්. 10%ක ඔෆ් එකක් ඔයාලට මෙයාලා දීලා දෙනවා 12 GB, ඒ වගේම තමයි 6 app වලට මෙන්න මෙතන තියෙන මේ apps හයට ඔයාලට unlimited data ගන්න පුළුවන්. හරිද? හරි. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙතන අර 988ට තිබ්බ පැකේජ් එක මම කලින් කතා කරපු 988ට තිබ්බ පැකේජ් එක ඔයාලට රුපියල් 889කට ගන්න පුළුවන් මෙතනදී. හරිද? මෙතනත් ඔයාලට 10%ක ඔෆ් එකක් තමයි දීලා තියෙන්නේ. හරිද? 4 GB data, ඒක තමයි 3 social media app වලට unlimited data, ඒක තමයි unlimited free calls, 1000 anytime SMS. මේ හැම දෙයක්ම තියෙනවා රුපියල් 889ට. රුපියල් 988 තිබ්බ පැකේජ් එක තමයි ඔයාලට මේ 10%ක ඔෆ් එකක් යටතේ රුපියල් 889ට දෙන්නේ. ඊට පස්සේ මෙතන තියෙනවා තවත් unlimited මේක නම් දැන් අවසන් වෙලා තියෙන්නේ. 3 social media app වලට 148ක් රුපියල් 148කට තමයි මේක ඔයාලට මිලදී ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔන්න ඊට පස්සේ ඔයාලට තවත් ඔෆර් එකක් දීලා තියෙනවා ඔන්න අන්ලිමිටඩ්. ඒ කියන්නේ මේකත් ඇප්ස් 9කට ඔයාලට 30 GB anytime data. මේක ඇවිල්ලා ඔයාලට වැලිඩ් වෙන්නේ හැබැයි දවස් 30කට විතරයි රුපියල් 909කට. හරිද? මිලදී ගන්න පුළුවන් ඒක. හරි. ඉතින් ඊට පස්සේ ඔයාලා බලන්න බලන්න මෙතන යට ඔයාලට ෆ්‍රීඩම් පැකේජස් තියෙනවා. ඕන්නම් ඒවත් ගන්න පුළුවන්. ඉතින් ගෙවීම් කරලා ඉතින් ඔයාලට ගන්න පුළුවන් ඒ ෆ්‍රීඩම් පැකේජස් උත්. හරිද? ඉතින් මේකේ තියෙනවා ඔන්න රුපියල් 988ට, ඊට පස්සේ රුපියල් 399ට, 548ට, 167ට, 98ට මේ වගේ ඕන පැකේජ් එකක් තියෙනවා. ඉතින් ඔයාලට මේකේ එක එක GB ගණන් හම්බ වෙනවා. එහෙම නැත්නම් ඔයාලට මේ අන්ලිමිටඩ් කෝල්ස්, ඊට පස්සේ සමහරක් ඒවා තියෙනවා හැබැයි වෙනත් ඒවට අන්ලිමිටඩ් කෝල්ස්, ඒ කියන්නේ වෙන සිම් වලට අන්ලිමිටඩ් කෝල්ස් ගන්න පුළුවන් ඔයාලට. ඉතින් මෙන්න මේ වගේ unlimited calls, data, any time data, ඒ වගේම තමයි ඒ වගේ දවස් වලට අනුව ඩේටා හම්බෙන විදිය. ඉතින් මේ විදියට ඕන එකක් තියෙනවා. ඉතින් ඔයාලට ගන්න පුළුවන්. මෙතනත් ෆ්‍රීඩම් පැක්ස් වල ඔයාලට බලා ගන්න පුළුවන්. හරි. ඉතින් ඊට පස්සේ අපි කතා කරමු මෙයාලා දීලා තියෙන විශේෂ දීමනා මොනවද කියලා. ඉතින් මෙතන ඔයාලා බලා ගන්න පහට ආවට පස්සේ මේ විශේෂ දීමනා කියන දේ ටච් කරාට පස්සේ මෙන්න මේ විදියට 20%ක ඔෆර් එකක් මෙයාලා අපිට මෙතනදී දීලා තියෙනවා. හරිද? ඉතින් අන්ලිමිටඩ් 3 social media apps වලට, ඒ කියන්නේ රුපියල් 980ට තිබ්බ එක මෙයාලා රුපියල් 790ට අපිට මෙතනදී දෙනවා 20%ක ඔෆර් එකක් විදියට. හරිද? ඉතින් අන්ලිමිටඩ් ෆ්‍රී කෝල්ස් 1000ක් anytime SMS ඔයාලට ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි 4 GB anytime data. මේ විදියට social media app තුනකට අන්ලිමිටඩ් ඩේටා දෙනවා. හරිද? රුපියල් 980ට තියෙන පැකේජ් එක 20%ක ඔෆර් එකක් විදිහට ඔයාලට රුපියල් 790ට මෙයාලා දෙනවා. ඉතින් ඊට පස්සේ අපි බලමු ඊළඟ පැකේජ් එක. ඉතින් ඊළඟ පැකේජ් එක තමයි රුපියල් 1188ට තිබ්බ පැකේජ් එක. ඒක මෙයාලා මෙතනදී 20%ක ඔෆර් එකක් දෙනවනේ. ඒක නිසා මෙයාලා මෙතනදී රුපියල් 950කට තමයි මේක ඔයාට ලබා දෙන්නේ. ඉතින් මේකත් මෙයාලා සෝෂල් මීඩියා ඇප්ස් හයකට අන්ලිමිටඩ් ඩේටා වගේම 12 GB extra anytime data ලබා දෙනවා. ඒ තමයි අන්ලිමිටඩ් ෆ්‍රී කෝල්ස් and තව තියෙනවා 1000 SMS anytime SMS තියෙන. ඉතින් මේ දෙක විතරයි ඔයාලට 20%ක ඔෆර් එකක් විදිහට මෙයාලගෙන් මේ විදිහට හම්බෙන්නේ. හරිද? ඉතින් ඔන්න ඔය විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඒක තමයි තවත් මේ විදිහට අප්ඩේට් එකක් කියලා දෙනවා ඔන්න එයාටෙල් ඇප් එකට. ඔයාලට මෙතනදී නිවුස් බලන්න පුළුවන්. ඊට පස්සේ ක්‍රීඩා, ආගමික දේවල්, ඊට පස්සේ ලයිෆ් ස්ටයිල්, විනෝද සේවා මේ හැම දෙයක්ම ඔන්න දැන් එයාටෙල් ඇප් එක මගින් ඔයාලට නරඹන්නත් හැකියාවක් තියෙනවා. මෙතන මේ වාස් කියන එකට ගියොත් එහෙම. හරිද? මෙතන පල්ලෙහා තියෙන ඔප්ෂන් වලින් මේ තියෙන වාස් කියන ඔප්ෂන් එකට ගියොත් එහෙම ඔයාලට මෙන්න මේ වගේ නිවුස්, ස්පෝර්ට්ස් මේ වගේ හැම දෙයක්ම ඔයාලට මෙයාලා දීලා තියෙනවා. ඉතින් යාළුවනේ කොහොමද වීඩියෝ එක? ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන ලයික් බටන් එක ප්‍රෙස් කරලා ලයික් එකක් දාන්න. ඉතින් යාළුවනේ ඔයාලට පහලින් කමෙන්ට් සෙක්ෂන් එකක් දීලා දෙන්න නිකන් නෙමෙයි. ඉතින් මේ වීඩියෝ එක ගැන ඔයාගේ අදහස අනිවාර්යෙන් පහලින් කමෙන්ට් කරන්න. ඉතින් යාළුවනේ අදට ගිහින් එන්නම්. තවත් මේ වගේම බ්‍රෑන්ඩ් නිව් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලා සියලු දෙනාටම සාමය සතුට පිණිස සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා..